පුතේ දැන් අප්පච්චිට යන්න තියෙන ගමනක් වාහනේ බූම් එකේ හරිද? මගේ පුතා බහිනවද දැන්? බෑ. බෑ කියන්න එපා ඉතින්. අප්පච්චි යන්න එපේ. ඔව් බ්‍රූම් යන්න ඕනේ. ඒක බහිනවද? බෑ. බෑ කියන්න එපා ඉතින්. බබා ඩ්‍රයිව් කරන්න පුළුවන්ද මේක? ඔව් මේ මං ඔයා වීඩියෝ කරනවා ඔයාව. ලොකු වෙලා පෙන්නන්න එපා මේ කරපු දේවල්. අප්පච්චිට යන්න දෙනවද? දැන් පැය භාගයක් විතර යන්න දෙන්නේ නෑනේ අප්පච්චිට. පැටියෝ යමුකෝ දැන්. රයිට්. ඔව් ඩ්‍රයිව් කරනවද ඔයා? ෂෝක් ෂෝක් මරුනේ. රයිට් අක්කි ගන්න බබාව. අප්පච්චිත් එක්ක යන්න ඕනේද බ්‍රූම් එකට ඔයාට? බ්‍රූම් යන්න ඕනේද? බ්‍රූම් යන්න ඕනේද? රයිට් එහෙනම් යමු. අන්තිමට මම කොහොම හරි වින් කරා කියලා හිතුවට වින් කරේ නෑ. මං යන ගමන එයාවත් එක්කන් යන්න සිද්ධ වුණා. බා බා බායි කියන්න. බායි..